මෙවර ලෝක කුසලාන තරගාවලියට තවත් දින දෙකක් ඉතිරිව තිබියදී ශ්‍රී ලංකාව ඇෆ්ගනිස්තාන කණ්ඩායමට එරෙහිවසේ අවසන් පෙරහුරු තරගයට ක්‍රීඩා කරමින් සිටිනවා. තරගයේ පස්වරු දෙකට ආරම්භ වීමට නියමිතව තිබුණත් වර්ෂාව හේතුවෙන් නියමිත වේලාවට තරගය ආරම්භ කිරීමට නොහැකි වුණා. කෙසේ වෙතත් අද තරගයේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ කැපී පෙනෙන වෙනස්කමක් සිදු කර තිබෙනවා. ඒ අනුව නායක දසුන් සානක අද තරගයේදී විවේක ගන්නවා තිබෙන අතර නායකත්වය සඳහා කුසල් මෙන්ඩිස් නම් කර තිබෙනවා. කෙසේ වෙතත් වාර්තා වන ආකාරයට දසුන් සානක බංගලාදේශයට එරෙහි පැති පුහුණු තරගයෙන් පසු වම් වැලිමිටේ ඇති වූ ආබාධයක් සුවය ලැබෙමින් සිටින බැවින් අද පැවැත්වෙන පුහුණු තරගයට ක්‍රීඩා නොකරන බවයි. තරගයේ කාසේ වාසයේ ජයග්‍රහණය කළ ඇෆ්ගනිස්තාන කණ්ඩායම පළමුව පන්දුවට පහර දීමට ශ්‍රී ලංකා කණ්ඩායමට ආරාධනා කළා. ඒ අනුව පැතු නිස්සංක සමගින් දිමුත් කරුණාරත්න ශ්‍රී ලංකා ඉනිම ආරම්භ කළා. කෙසේ වෙතත් ශ්‍රී ලංකා ආරම්භක විකට්ටුවේ සබඳතාව ලකුණු 30කට සීමා වුණා. යලිත් අසාර්ථක වූ දිමුත් කරුණාරත්න මුජිබ්ගේ පන්දුව කමුවේ ලකුණු 8කට පිටියෙන් ඉවත් වුණා. දෙවන කඩුල්ල වෙනුවෙන් ලකුණු 52ක් එක් කිරීමට පැතු නිස්සංක සමගින් නායක කුසල් මෙන්ඩිස් සමත් වුණා. ශ්‍රී ලංකා කණ්ඩායමේ දෙවන කඩුල්ල ලෙසින් පැතුන් නිස්සංක ලකුණු 30කට අබ්දුල්ගේ පන්දුවක් අමුවේ දැවී ගියා. පන්දු 38කින් වාර්තා වූ ඔහුගේ ඉනිමට හතරේ පාර පහක් ඇතුළත්. කෙසේ වෙතත් ඉන් අනතුරුව දෙවන විකට්ටුව වෙනුවෙන් කුසල් මෙන්ඩිස් සමගින් සදිර සමර වික්‍රම ලකුණු 158ක් එක් කළා. විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කළ කුසල් මෙන්ඩිස් පන්දු 87කදී නොදෙවි ලකුණු 158ක් ලබා ගැනීමට සමත් වුණා. කුසල් මෙන්ඩිස් ලකුණු 100 වාර්තා කළේ පන්දු 59කින්. ලකුණු 150 වාර්තා කළේ පන්දු 84කින්. ඔහුගේ ඉනිමට 4 පාර 19ක් සහ 6 පාර 9ක් ඇතුළත්. ඉන් අනතුරුව කුසල් මෙන්ඩිස් නොදෙවි පිටියෙන් ඉවත් වුණා. කෙසේ වෙතත් ශ්‍රී ලංකා කණ්ඩායමේ අවසන් කඩුලු හතම ලකුණු 54ක් තුලදී දැවි ගියේ ලකුණු 400කට උවද යා හැකිව තිබූ ඉනිමක් ලකුණු 294කට සීමා වෙමින් සදීර පන්දු 54කදී ලකුණු 39යි 4 පාර 4ක් ඔහුගේ ඉනිමට ඇතුළත් අසලංක ලකුණු 12යි දනංජය සිල්වා පන්දු 31කදී ලකුණු 22යි ශ්‍රී ලංකා කණ්ඩායම පළමු ලකුණු 100 පන්දු වාර 16 තුලදී වාර්තා කළා පන්දු වාර 21ක් වන විට ශ්‍රී ලංකාව ලකුණු 150 වාර්තා කළා ලකුණු 200 වාර්තා කිරීමට ශ්‍රී ලංකා කණ්ඩායම වැය කළේ පන්දු වාර 26ක් පමණයි. ඒ වන විටත් ශ්‍රී ලංකා කණ්ඩායමේ දැවි ගොස් තිබුණේ කඩුලු 2ක් පමණයි. 33 වන පන්දු වාරයේදී ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 250 වාර්තා කළා. පන්දු යෙවීමේදී මොහමඩ් නබී ලකුණු 44කට කඩුලු 4ක් දවා ගැනීමට සමත් වුණා. පැයෙන් පැය අලුත් වෙන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු දැනගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව subscribe කර බෙල් සලකුණ ක්ලික් කරන්න.